ඔන්න බලන්සකි මෙන්න බලන්සකි පාරට අතු නැමිලා. වමත හුරුයි දෝංත දකුණ හුරුයි දෝංත. වමත හුරුයි දකුණ හුරුයි දෙකම හුරුයි දෝංත. රන් රඹුටන් ගස් දෙක යට ගිනි කුකුලන් පස් දෙන. උන්ට කන්න බත් දෙන විට උනුත් එක්ක ලස්සනයි. අපේ ගෙදර තුන් දෙනයි උඩහා ගෙදර තුන් දෙනයි පහළ ගෙදර තුන් දෙනයි තුම් පොළේම නව දෙනයි රෑන ගිරවුන්නට තෙයි ගුදංගුද රෑන ගිරවුන්නට තෙයි පේර දොඩම් වැට තෙයි විටින් විට පේර දොඩම් වැට තෙයි පෙත්තපු විමින් විමින් වර පෙත්තපු උඩින් උඩින් වර විමින් විමින් වර කැවුම් කන්න වර පෙත්තපු